Hey guys, SL Tips YouTube channel එකත් එක්ක එකතු වෙනවා සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න තවත් අලුතෙන් TRX site එකක් mining site එකක් deposit site එකක් release වෙලා තියෙනවා. ඉතින් ඒක දැනගත්ත ගමන් තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් මේක තමයි site එක. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් ඉස්සර බලලා තියෙනවනේ ඔයාලට මේ site දැක්කම අඳුරන්න පුළුවන් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම වැඩි කතා නැතුව මේ වීඩියෝ එක ඉක්මනින්ම කියලා දෙන්නම්. මේක වැඩ කරන හැටි site එක ආපු ගාම ඔයාලට වැඩ කරන්න පටන් ගන්න පුළුවන් හින්දා මම comment section එකේ පළවෙනි comment එක pin කරලා තියෙනවා මේ site එකට එන link එක. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මේක interface එක බලන්න පුළුවන් වෙයි. මේක ඔයගොල්ලෝ පේනවා මේ site එක තාම ඇවිල්ලා දවස් 0යි ඉතින් මේ ළඟදී දැන් පැය ගානකට කලින් මේක ආවේ තාම users limit මෙච්චරයි ඔයාලට දැන් මේක වැඩ කරන්න පටන් අරන් හොඳ profit එකක් ගන්න පුළුවන්. හරි මුලින්ම මතක් කරන්න කැමති මේ site වල වැඩ කරනවා නම් පොඩි අවධානමක් ගන්න වෙනවා. deposit site වල අවධානම කියන දේ කොහොමද තියෙනවා. ඉස්සෙල්ලා site එක මටත් loss වුණා TRX 10ක් විතර කරන්න දෙයක් නැහැ. ඉතින් මේ site වල ස්වභාවය එක තමයි. නමුත් මේකේ හරි ගියොත් හොඳ profit එකක් ගන්න පුළුවන් site. හරි වැඩි කතා නැතුව අපි බලමු මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට මේකේ ඉස්සෙල්ලා වගේම මෙන්න එතන ඔයාලට TRX address එක දෙන්න තියෙන්නේ tron link pro trust wallet faucet pay කැමති එකකින් දෙන්න පුළුවන්. මෙතන ඔයාලට password එකක් දීලා මෙන්න එතන start mining කියන එක ක්ලික් කරන් තියෙන නිසා ඔයාලට dashboard එකට ඔටෝමේ ආයි. dashboard එකට ගියාම දැන් ඔයාලට මුලින්ම email එක update කරගන්න ඕනේ ඉස්සෙල්ලා වගේම. ඒකට මෙන්න එතන account කියන tab එකට ගිහින් account කියන tab එකට ගිහින් මෙන්න එතන ඔයාලට email එක දීලා වැඩ කරන email එකක් දීලා මෙන්න එතන ඔයාලෝ මේකට login දුන්න password දීලා save දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලලා email එක ඔටෝමේ අප්ඩේට් වෙලා ඊට පස්සේ මෙන්න එතන must join telegram group කියන එක ක්ලික් කරුවාම ඔයගොල්ලෝ telegram group එකට ඒගොල්ලෝ join වෙන්න ඔටෝම redirect වෙයි telegram app එක හරහා. ඉතින් telegram group එකට අනිවාර්යෙන් join වෙන්න මතක් කරගන්න නැත්නම් ඔයගොල්ලෝ මේක withdraw ගන්න බෑ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන දැන් මම මෙතන එක plan එක buy කරුවා TRX දෙක deposit කරලා දැන් buy කරුවේ. තව plan එකක් මේකේ එන්න තියෙනවා. ඉතින් තාම අනිත් plan එක activate වෙලා නැහැ. මම ඔයාලට පෙන්නන්න මම දාපු deposit එක මෙතන proof තියෙනවා. මම දාපු deposit එක ඔයාලට පෙන්නුවොත් මෙන්න මෙතන deposit යටතේ තියෙනවා TRX දෙකේ දැන් clears plan දෙකක් මම activate කරුවා. දැනට තාම දෙකයි activate කරුවේ. දැන් ඒකෙන් එකයි තාම site එකට ඇවිල්ලා තියෙන්නේ. තව ටිකකින් site එක අනිත් plan එකත් activate වෙනවා ඔටෝම. හරි මේකේ ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකෙත් withdraw තියෙන්නේ TRX 3ෙන්. මම මේ වීඩියෝ ටැග් ගාලා ගේන්නේ. ඉතින් ඔයාලට මේක ඉක්මනින් වැඩ කරන්න පටන් ගන්න පුළුවන් වෙන හින්දා මේක TRX 3ෙන් withdraw ගන්න පුළුවන්. අපි බලමු මේකේ plan එක activate කරන්න කොහොමද කියලා. මේක මෙතන ඉස්සෙල්ලා වගේම buy for 2 TRX කියන plan එකට යන්න. අනිත් ලොකු plan වලට අත තියන්නත් යන්න එපා. ඉතින් buy for 2 TRX plan එකට ඔයගොල්ලෝ TRX දෙකේ plan 4-5ක් activate කරුවත් කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳ profit එක ගන්න පුළුවන් plan activate කරන තරමට. හරි ඊට පස්සේ මෙතන තියෙන ඔයගොල්ලන්ට payment address එක copy කරලා ඔයගොල්ලන්ට මේකෙන් TRX දෙකක් එවන්න තියෙන ගානට TRX දෙකට වඩා එවුවා කියලා මේගොල්ලෝ ගන්න නැහැ. කොච්චර එව්වත් මේගොල්ලෝ ගන්න plan එකේ amount එකට විතරයි. ඉතින් කෙනෙක් මට message එකක් දාලා තිබ්බා TRX 20ක් විතර deposit කරුවා. ආවේ නැහැ කියලා site එකකින් මේකට TRX ගොඩක් deposit කරුවට එන්නේ නැහැ. ඉතින් ඒක නම් මතක තියාගෙන මේක වැඩ කරන්න TRX දෙකක් එවන්න. ඒතකොට මේගොල්ලෝ ගානට විනාඩි 15ක් 20ක් ඇතුළත plan එකට ගනි. දැන් මගේ plan දෙකම activate වෙලා තියෙන දැන්ටම. ඉතින් මම තව plan දෙක තුනක් activate කරන්න ඉන්නේ. ඉතින් guys ඒක තමයි වීඩියෝ එක. ඉතින් මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. ඉතින් මේ site එක දැම්ම වැඩ කරන්න පටන් ගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.